නියමයි. ඔන්න එනවා ගන්වතුරේ ඇවිදගෙන එක්කෙනෙක්. අපි යමු මෙයාගේ ඇතුළට. හැමෝම එන්න මගේ පස්සෙන්. ආ? කවුද මේ? කවුරු වුණත් මෙතනින් එහාට නම් යන්න දෙන්නේ නෑ. A few moments later. දැන් නම් හරිම අමාරුයි. කිසිම උදව්වක් නැතුව මට තවත් මෙයාලව මෙතන නවත්තන් ඉන්නවත් විනාශ කරන්නවත් බෑ. <laughs> දැන් අපි යමු මෙයාගේ මොළයට, අක්මාවට, මාංශ පේශි වලට, වකුගඩු වලට වගේම අනිත් තැන් වලටත්. <laughs> හරිම අමාරුයි. හොඳටම උන්න. ඇඟ පතත් රිදෙනවා, බඩත් රිදෙනවා, ඇස් දෙකත් රතු වෙලා වගේ. අවදානම් සහගත ලෙස ගංවතුරේ ඇවිද යාම ලෙප්ටොස්පයිරෝසිස් නැතහොත් මී උණ රෝගයට අතවැනීමක්. එම නිසා අවදානම් සහගත ලෙස ගංවතුරේ ඇවිද යාමෙන් වළකින්න.